හලෝ කොහමද ඔයාලට වීඩියෝත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. ඉතින් මම මේ අද ගෙන වීඩියෝ එක හරහා ඔයාලට මම කලින් දැම්ම XM site එකේ withdraw proof තමයි මේ අද වීඩියෝ එක හරහා ඔයගොල්ලන්ට ගේන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් කලින් වීඩියෝ එකෙත් මම ඒ වීඩියෝ එකේම proof ගෙනාවා. අනිවාර්යෙන් මේ වීඩියෝ ටික අනිවාර්යෙන් ඔයාලා බලන්න. ඉතින් මම මගේ මේ wallet කියන option එකට යනවා. ඉතින් ඒකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මගේ බැලන්ස් එක 31.24ක වගේ ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඔයාලට මතක ඇති මම ඔයාලට ගෙනාවු පළවෙනි වීඩියෝ එකේම මම account එකක් හදුවා ඔයාලට කියලා දෙන්න ඕන නිසා මගේ කලින් තිබ්බ account එක නමේ ඔයාලට හදලා පෙන්නුවා account එකක්. ඉතින් ඒ account එක තමයි මම මේ withdraw එක දාගන්න යන්නේ. ඉතින් මම මේ විදිහට withdraw කියන option එකට යනවා. හරි ඉතින් මේ විදිහට withdraw option එකට ආවා. ඉතින් ඊට පස්සේ මම දෙවෙනියට තියෙන withdraw address එක add කර ගන්නවා. මම ඉස්සලා මේකේ address එක save කරගෙන තියෙන්නේ. ඒක මෙතනින් select කර ගන්නවා. select කරලා confirm කර ගන්නවා. ඊට පස්සේ තමයි wallet address එක අතෙන්ට add වෙන්නේ. හරි. මේ විදිහට add වුණාට පස්සේ මෙන්න මෙතන පළවෙනියටම amount එක දා ගන්නවා. මේ විදිහට amount එක දාගෙන අන්තිමට අපේ transaction password එක දීලා confirm කරගන්න ඕන. හරි ඉතින් මේ විදිහට confirm කරගත්තට පස්සේ උඩින් ඔයාලට error එකක් බලා ගන්න පුළුවන් වුණා balance එක නැහැ කියලා. එහෙම වැටෙන්නේ මෙතන අපි withdraw කරද්දි full amount එකම දාලා withdraw කරන්න බෑ. මොකද මේකේ withdraw කරන්න යද්දි පොඩි free එකක් කැපෙනවා. $1.5ක් වගේ පොඩි free එකක් කැපෙනවා. ඉතින් ඔයාලා ඒ ගාන ඇඩ්ජස්ට් කරලා පොඩ්ඩ අඩු කරලා බලන්න කොච්චරකින්ද අපිට හරියටම withdraw එක දාගන්න පුළුවන් කියලා. ඉතින් මම මේ විදිහට දාගත්තාම දාගෙන confirm කරගත්තාම මට withdraw එක දාගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට withdraw එක එනවා. withdraw record වලට කෙලින්ම යනවා. හරි. ඊට පස්සේ අපිට තියෙන්නේ applying කියලා. තාම applying තමයි වෙන්නේ. එතකොට ඊට පස්සේ මේක plain කියලා වැටෙයි. plain කියලා වැටලා approve වෙයි අපේ wallet එකට. approve වුණාට පස්සේ තමයි අපේ wallet එකට එන්නේ. හරි ඉතින් මේ විදිහට applying කියලා වැටලා තිබිලා ටික වෙලාවකින් මේ විදිහට plain කියලා වැටෙයි. ඊට පස්සේ තමයි approved කියලා වැටෙන්නේ. හරි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට plain කියලා වැටලා තියෙනවා. ඉතින් මම මේක page එක refresh කරලා බලනවා. මේ විදිහට හරි. ඒත් එක්කම ඔයාලට බලා ගන්න පුළුවන් approved කියලා වැටලා තියෙනවා. ඉතින් දැන් අපේ wallet එකට withdrawal එක ඇවිල්ලා ඇති. අපි දාපු withdrawal එක අපි wallet එකට ගිහින් බලමු. ඉතින් මම මේ අන්තිමට දැම්ම වීඩියෝ එක හරහා ඔයාලට පුළුවන් මේ site එක වගේම ලොකු earn එකක් ලබා ගන්න. අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න කියලා මතක් කරනවා. හරි ඉතින් දැන් මම මගේ Binance account එකට ආවා. account එකට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ උඩින් notification එකක් ඇවිල්ලා තියෙනවා. notification icon එක උඩ. ඉතින් එතෙන්ට ගියාම අපිට බලා ගන්න පුළුවන් වුණා notification එකක් ඇවිල්ලා තියෙනවා. අපේ කරපු site එකකින් කරපු withdraw එක අපේ account එකට deposit වෙලා කියලා. ඉතින් මෙන්න මේ විදිහට අපි deposit කරපු amount එකම මෙන්න මේ විදිහට 29.7ක් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් පොඩි free එකක් කපාගෙන 1 ගානක පොඩි free එකක් කපාගෙන තියෙනවා site එකෙන්. හරි. ඉතින් අපේ තිබ්බේ 31.2ක වගේ ප්‍රමාණයක්. ඉතින් අපි දැම්මේ withdraw එක 29.7ක් ඒ ගානම අපිට ඇවිල්ලා තියෙනවා. අපි ගිහින් බලමු wallet එකට. හරි. මේ විදිහට wallet එකට ඇවිල්ලා spot එකට යනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන USDT කියන තැන 29.7ක ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මෙන්න මෙතනින් අපිට බලා ගන්න පුළුවන් history එකට ගිහිල්ලත් ඒකේ විස්තර deposit වුණ විස්තර කවද්ද deposit වුණේ කොයි වෙලාවෙද deposit වුණේ කියලා. ඉතින් මෙන්න මෙතන ඔයාලට දිනේ බලා ගන්න පුළුවන්. අද දවසේ 15 කියලා මෙන්න මෙතනින් දාලා තියෙනවා. ඒත් එක්කම වෙලාවත් මෙන්න මෙතනින් දාලා තියෙනවා. පාන්දර 5:41ට තමයි deposit වෙලා තියෙන්නේ.
හරි ඉතින් ඔන්න ඔයාලට XM site එකේ දෙවෙනි withdraw එකක් ගෙනාවා. හරි ඉතින් මම දැන් මගේ මුල්ම account එකට ඇවිල්ලා ඉන්නේ. ඉතින් මේකෙත් මගේ USDT 30 ගානක වගේ amount එකක් තියෙනවා. ඉතින් මම මේ විදිහට wallet එකට යනවා. wallet එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට USDT 39.7ක වගේ ප්‍රමාණයක් earn වෙලා තියෙනවා. total මම earn කරලා තියෙනවා 47.08ක වගේ ප්‍රමාණයක්. ඉස්සෙල්ලාම දාපු වීඩියෝ එකේ මම ඔයාලට මේකේ review එක ගෙද්දි ඒ වීඩියෝ එකේ මේ site එකෙන් මේ account එකෙන් මම withdraw එකක් කරලා පෙන්නුවා. ඊට පස්සේ අනිත් account එකෙන් මම ඔයාලට කියලා දෙන්න හැදුව account එකෙන් තව withdraw එකක් දාලා පෙන්නුවා. ඉතින් මේ තුන්වෙනි withdraw එක තමයි මේ දාන්න හදන්නේ. අපි බලමු දැන් withdraw කියන එකට ගිහිල්ලා. හරි. ඉතින් මේ විදිහට ඇවිල්ලා කලින් වගේම ස්ටෙප් එක තමයි ඔයාලට අනුගමනය කරන්න තියෙන්නේ. මෙතනින් ඔයාලට පුළුවන් withdraw address එක මේ විදිහට select කරගෙන confirm කරගන්න. ඊට පස්සේ add වෙනවා. add වුණාට පස්සේ මෙතන amount එක දීලා password එක දීලා confirm කරගන්නයි තියෙන්නේ. හරි මේ විදිහට password එක දීලා confirm කරගන්න ඕන. හරි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් error එක එනවා balance එකක් නැහැ කියලා. ඉතින් මම මේකෙන් තව ටිකක් අඩු කරගන්නවා. 38.9ක් වගේ දාලා බලමු. හරි ඒකත් හරියන්නේ නැහැ. ඉතින් ඊටත් තව ටිකක් අඩු කරගන්න වෙයි. හරි මම දැන් කියන්නම් මොකද්ද හේතුව කියලා. අපිට අර withdraw කරගන්න බැරි වෙච්ච හේතුව. ඉතින් මම මේ විදිහට customer care එක සම්බන්ධ කරගෙන ඇහුවා මොකද්ද හේතුව කියලා. ඉතින් මේකේ withdraw කරන්න යද්දි අර fee එකක් කපා ගන්නවානේ. ඒක හැම එකටම හැම amount එකටම 1.5ක් වගේ නෙමෙයි කපා ගන්න. අපේ තියෙන amount එකෙන්ම 100%ක් තමයි fee එක විදිහට කපා ගන්න. ඒ කියන්නේ අපි ළඟ 100ක් තිබ්බොත් ඩොලර් 5ක ප්‍රමාණයක් මේකෙන් කපා ගන්නවා. ඉතින් ඔයාලා ළඟ තියෙන ගාන 100%න් ගුණ කරලා බලන්න කොච්චර ප්‍රමාණයක් අඩු වෙන්න ඕනද කියලා. ඉතින් ඒ ප්‍රමාණය අඩු කරලා තමයි ඔයාලා මෙතන amount එක විදිහට දාගන්න ඕන. ඉතින් මෙයා කියලා තියෙනවා මට try කරලා බලන්න කියලා 37. මම ගණන් බැලුවාම 37.7ක් වගේ දාගන්න පුළුවන් වෙයි. අපි try කරලා බලමු පොඩ්ඩ අඩු කරලා. ඉතින් ඒක තමයි කේස් එක අර මේ අපිට withdraw එක දාගන්න බැරි වුණ කේස් එක ඒක තමයි. හරි දැන් අපි බලමු 37.9 ඉඳන් පොඩ්ඩක් අඩු කර මේක හරියන්නේ නැත්තම් මේ විදිහට මම confirm කරගන්නවා. හරි මම තව ටිකක් මේක අඩු කරගන්නවා 37.8ට. හරි ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට withdraw එක apply තියෙනවා. ඉතින් ඔයාලගේ තියෙන amount එකට 105ක ප්‍රමාණයක් ගණන් හදලා බලන්න කොච්චර අඩු වෙන්න ඕනද කියලා. ඒ අඩු වෙන ප්‍රමාණය wallet එකේ තියලා මේ account එකේ තියලා ඊටු ප්‍රමාණය තමයි අපි withdraw කරගන්න ඕන. ඉතින් මම මේකේ withdraw එක apply කරලා තියෙන්නේ. අපි බලමු ටික වෙලාවකින් මේක approve වෙයිද කියලා. හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන paying කියලා වැටලා තියෙනවා. ඉතින් තව ටිකකින් අපිට මේක approve වෙයි. මේ විදිහට back ගිහිලා අපි ආපහු එමු. හරි අපි ටික වෙලාවක් යමු. හරි අපි දැන් ආයෙ ගිහිල්ලා බලමු record වලට. හරි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ දාපු තුන්වෙනි withdraw එකත් approve වෙලා තියෙනවා. අපි දැන් අපේ Binance account එකට ගිහින් බලමු. හරි Binance account එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් notification එකක් ඇවිල්ලා තියෙනවා. ඒක click කරපුවාම මෙන්න මේ විදිහට deposit එක මේ විදිහට අපේ wallet එකට successful වෙලා තියෙනවා. ඉතින් මම wallet එකටත් ගිහිල්ලා පෙන්නන්නම්. wallet එකේ spot එකට ගිහිල්ලා
මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. USDT තියෙනවා. ඒකේ history එකට මම යනවා. මේ විදිහට history එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන 37.8ක් අපි දාපු ප්‍රමාණයම ඇවිල්ලා තියෙනවා. හරි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම දැන් අදම දැන් වෙලාව 6:20 ගාණක්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම දෙවෙනි වීඩියෝ එක දැම්මේ අද පාන්දර. මේ තුන්වෙනි වීඩියෝ එක අද හැන්දෑවේ තමයි දාගත්තේ. ඉතින් ඔයාලගෙත් මේ වගේ බැලන්ස් එකක් ඇති. ඒ බැලන්ස් එක ඔයාලට ලේසියෙන්ම විඩ්‍රෝ කරගැනීමේ හැකියාවක් තියෙනවා. තාම මේක ස්කෑම් වෙලා නැහැ. ඔයාලට පුළුවන් මේ විදියට මේක විඩ්‍රෝ කරගන්න. ඉතින් දැන් අලුතෙන් රෙජිස්ටර් වෙන්න හදන්න ඕනේ. ඔයාලා අලුතෙන් රෙජිස්ටර් වෙනවා නම් මම අන්තිමට දාපු වීඩියෝ එකට අනිවාර්යෙන් රෙජිස්ටර් වෙන්න. ඒක බලලා දැන් මේක රෙජිස්ටර් වෙලා වැඩ කරන කට්ටිය අනිවාර්යෙන් මේ විදියට කරලා විඩ්‍රෝ එකක් දාගන්න පුළුවන්. ඉතින් මම ඉස්සෙල්ලා දාලා තියෙන වීඩියෝ එකක්. ඒක අනිවාර්යෙන් බලන්න මේ සයිට් එක ගැන. දැනට මේ සයිට් එකේ වැඩ කරන කට්ටිය. ඉතින් මම මේ තුන්වෙනියට දාපු විඩ්‍රෝ එක මම කිසිම ආයෝජනයක් කරන්න නැතුව තමයි දැන් මේ මගේ රෙෆර් ඉන්කම් එක තමයි මේ විදියට මම විඩ්‍රෝ කරගත්තේ. ඉතින් මම මේකේ පළවෙනියටම ඩිපොසිට් එකක් දාලා පළවෙනි විඩ්‍රෝ එකම මම ඔයාලට රිවිව් එකක් ගේද්දි 28ක ප්‍රමාණයක් විඩ්‍රෝ කරලා පෙන්නුවා. ඉතින් ඒකෙන් මම ඩිපොසිට් එකක් දාද්දි 21ක් වගේ මට කොස්ට් එකක් ගිහිලා තියෙනවා මේ පළවෙනි විඩ්‍රෝ එකට. හරිද? එතකොට දෙවෙනි account එකනොත් මම විඩ්‍රෝ එකක් දාලා පෙන්නුවා. ඉතින් ඒකෙත් මම ඩිපොසිට් කරලා තමයි විඩ්‍රෝ එකක් දැම්මේ. එතකොට ඒකටත් මට 21ක වගේ කොස්ට් එකක් ගිහිලා තියෙනවා. ඉතින් ඒකෙන් ප්‍රොෆිට් එක දෙවෙනි විඩ්‍රෝ එකෙන් ප්‍රොෆිට් එක 8.7ක් වගේ මට හම්බෙලා තියෙනවා. පළවෙනි විඩ්‍රෝ එකෙන් 8යි හම්බුනේ. දෙවෙනි විඩ්‍රෝ එකෙන් 8.7ක් ප්‍රොෆිට් හම්බුණා. ඉතින් දැන් මේ තුන්වෙනි විඩ්‍රෝ එකෙන් 37.8ක ප්‍රමාණයක් ප්‍රොෆිට් විදියට හම්බුණා මම ඩිපොසිට් කරපු එකට අමතරව. හරි. ඉතින් ඔක්කොම 53.5ක් වගේ ප්‍රොෆිට් මේ සයිට් එකෙන් මම හොයලා තියෙනවා දැනට. ඉතින් අපි බලමු USDT එකක වැලියු එකත් එක්ක දැන් ලංකා මුදලින් ශ්‍රී ලංකා මුදලින් ඒක කීයක් වෙනවද කියලා. හරි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ Binance එකේ P2P එකට ආවට පස්සේ දැන්ට වැලියු එක ඔයාලට බලා ගන්න පුළුවන් 373.9ක වැලියු එකක් තියෙනවා එක USDT එක වැලියු එක විදියට. ඉතින් අපි 373ක් විදියට ගණන් බැලුවොත් ඉතින් ඔයාලට මම කිව්වා මගේ විඩ්‍රෝ තුනක් දැම්ම මම ඔයාලට විඩ්‍රෝ තුනක් දාලා පෙන්නුවා. ඔයාලට වීඩියෝ බලන්න පුළුවන්. ඉස්සෙල්ලා දාපු විඩ්‍රෝ එකත් ඒ පළවෙනිම වීඩියෝ එක තියෙනවා ඒකේ සාක්ෂි. ඉතින් ඒකෙන් 8ක ප්‍රොෆිට් එකක් තියෙනවා. මොකද මම 20ක් තමයි දැම්මේ. මොකද 20ක් දාද්දි Binance එකෙන් එක USDT එක ෆී එකක් කැපෙනවානේ. ඒක නිසා 7ක තමයි ප්‍රොෆිට් එකක් තියෙන්නේ ඒකෙන්. 7ක ප්‍රොෆිට් එකක්. ඊට පස්සේ දෙවෙනි විඩ්‍රෝ එකෙන් මම විඩ්‍රෝ කරා 29.7ක ප්‍රමාණයක්. ඒකෙන් 8.7ක ප්‍රමාණයක් මට ප්‍රොෆිට් එක හම්බෙනවා. මොකද මම ඒකෙත් විඩ්‍රෝ Binance එකෙන්ම ඩිපොසිට් කරලා තමයි මේ විදියට දෙවෙනි විඩ්‍රෝ එකක් ලබා ගත්තේ. හැබැයි මම තුන්වෙනි එක මම ඩිපොසිට් එකක් කරේ නෑ. කෙලින්ම විඩ්‍රෝ එකක් ලබා ගත්තා. මොකද මගේ රෙෆර් කමිෂන් එක නිසා. ඉතින් මම ඒකෙන් තුන්වෙනි විඩ්‍රෝ එක විදියට 37.8ක ප්‍රමාණයක් විඩ්‍රෝ කරගත්තා. හරි. ඉතින් USDT වලින් 53.5ක ප්‍රමාණයක් මම ටෝටල් ප්‍රොෆිට් එක විදියට විතරක් විඩ්‍රෝ කරගෙන තියෙනවා. හරි. ඉතින් දැන් USDT එක වැලියු එක 373ක් වෙලා තියෙනවා. ඉතින් අපි ගුණ කරලා බලමු අපි දැන්ට earn කරලා තියෙන ප්‍රොෆිට් එක කොච්චර වැලියු එකක් තියෙනවද කියලා. මේ විදියට 373න් ගුණ කරපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් 20000කට ආසන්න ප්‍රමාණයක් අපි මේ සයිට් එකෙන් විතරක් earn කරලා තියෙනවා. ඉතින් මේ වගේ සයිට් වලින් earn කරන විදිය දැනගන්න අපිත් එක්ක එකතු වෙලා ඉන්න කියලා මතක් කරනවා. අපිව subscribe කරලා පල්ලෙහා තියෙන රතු පාට බටන් එක ක්ලික් කරලා bell icon එකත් all කරලා තියාගන්න. එතකොට තමයි වීඩියෝ එකක් දාපු ගමන් ඉස්සෙල්ලාම ඔයාලට notification එකක් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ.
ඉතින් ඒ වගේම ඔයාලට ඒ සයිට් එක XM සයිට් එකකින් වගේම මෙන්න මේ මම අන්තිමට දාලා තියෙන සයිට් එක බැලුවොත් ඔයාලට ඒ සයිට් එකෙන් මේ සයිට් එක වගේම ලොකු earning එකකට යන්න පුළුවන්. ඉතින් දැන්ම රෙජිස්ටර්ලා වැඩ කරගන්න ඒ සයිට් එකෙත් ඔයාලට දැන් ඔයාලට මේ සයිට් එක මිස් වුණා නම් දැන් කරන්න තියෙන හොඳම දේ තමයි මෙන්න මේ සයිට් එකේ වැඩ කරන්න පටන් ගන්න එක. ඉතින් ඒත් එක්කම මතක් කරනවා ඔයාලට අපේ WhatsApp group එකට සම්බන්ධ වෙලා ඉන්න කියලා අනිවාර්යෙන්. මොකද මේ වගේ සයිට් ආව ගමන් WhatsApp group එකේ තමයි අනිවාර්යයෙන්ම කෙලින්ම දාන්නේ. ඊට පස්සේ තමයි ඔයාලට මේ YouTube එකට වීඩියෝ එකක් අප්ලෝඩ් වෙනවා නම් අප්ලෝඩ් වෙන්නේ. ඉතින් එහෙනම් ඔයාලා මම link එක දාලා තියන්නම් group එකට සම්බන්ධ වෙන්න. හරි. ඉතින් අදට වීඩියෝ එක ඉවර කරනවා. තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් හැමෝටම ජය වේවා.